තාක්ෂණයේ ස්මාර්ට් ඉදිරි දකින්න කැමති ඔයාලව අද ආයිබෝවන් කියලා පිළිගන්නවා SL Tech Master YouTube channel එකට. ඉතින් මේ ටික කාලයක් තුල මම ෆොටෝ එඩිටින් කිසිම වීඩියෝ එකක් දැම්මේ නැහැ මගේ channel එකේ. ඉතින් ගොඩක් අය කතා කරලා මට කිව්වා මෙහෙමයි PicsArt tutorial ගැන වීඩියෝ එකක් දාන්න, ෆොටෝ එඩිටින් වීඩියෝස් දෙකටම දාන්න කියලා. ඉතින් මම හිතුවා ඒ හැමෝටම පිළිතුරක් විදියට මේ දවස්වල ඔයා දකින්න ඇති Facebook එකේ වගේම අනිත් social medias වල ගොඩක් මෙන්න මේ වගේ ඔයාගේ නම ඇතුලේ ඔයාගේම ෆොටෝ එකක් නැත්නම් තව කාගේ හරි ෆොටෝස් ගොඩක් දාලා මේ විදියට එක අකුරු පේලියක් ඇතුලේ ලස්සනට එඩිට් කරපු ෆොටෝ එකක්. ඉතින් ගොඩක් අය මෙන්න මේ විදියට ෆොටෝ එකක් එඩිට් කරන්න භාවිතා කරන්නේ Photoshop. ඉතින් මේ Photoshop කියන software එක තියෙන්නේ PC වල. ඉතින් PC එකක් නැති අයට වගේම Photoshop ගැන වැඩි දැනුමක් නැති අයට අද පුළුවන් මේ වීඩියෝ එක බලවුවොත් ඉතින් ලේසියෙන්ම විනාඩි 5ක් 10ක් වගේ පුංචි කාලයක් තුල ඔයාගේ ෆෝන් එකෙම මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදාගන්න ඔයාගේම පින්තූරයක් දාලා. ඉතින් එහෙනම් අපි වැඩි කතාවක් නැතුව වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන හැමදාම වගේ තාම ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක ඊට අපිට තියෙන bell icon එක එකක් click කරලා all දාලා තියාගන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ වැඩේ කරගනිද්දිත් අපිට අවශ්‍ය වෙන ප්‍රධානම ඇප් එක තමයි PicsArt ඇප් එක. ඉතින් ඉස්සල්ලාම PicsArt ඇප් එක ඔයා ඕපන් කරගන්න ඕනේ. PicsArt ඇප් එක ඕපන් කරගත්තට පස්සේ යට තියෙනවා ප්ලස් ලකුණ. අන්නේ ප්ලස් ලකුණ එව්වට පස්සේ ඔයාව මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකකට වැටෙනවා. ඒකේ පල්ලහට ගියාට පස්සේ color backgrounds කියන එකේ ඔයාට පේනවා නිකන් කොටු වගේ එකක් තියෙනවා. ඒක transparent background එකක්. ඉතින් ඔයා අන්න ඒක මෙන්න මේ විදිහට select කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා පල්ලහා ටෙක්ස්ට් කියලා එකක් තියෙනවා. T අකුරක් තියෙන්නේ. අන්න එතන ටයිප් කරලා ඔයාට පුළුවන් ඔයාගේ නම කැපිටල් වලින් එතන ටයිප් කරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ නම ලහිරු කියලා කැපිටල් අකුරෙන් එතන ටයිප් කරගන්නවා. ටයිප් කරගත්තට පස්සේ උද්ද තියෙනවා රයිට් ලකුණක්. අන්න ඒ රයිට් ලකුණ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඊතල වලින් ඇදලා අපිට කැමති ගානට මේක ලොකු කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයා පුළුවන් තරම් ලොකු කරගන්න අකුරු කැපෙන්නේ නැති විදිහට. ඊට පස්සේ ඔයා පුළුවන් තරම් ලොකු කරගත්තට පස්සේ පල්ලහා තියෙනවා ෆොන්ට්ස්. ඉතින් ඔයා මේ ෆොන්ට්ස් තෝරගනිද්දි සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාගේ අකුරු ගොඩක් මහතට පේන ෆොන්ට් එකක් තෝරගන්න. මොකද ඔයාගේ ෆොටෝ එකක් මේකට දාද්දි ෆොටෝ එක පැහැදිලිව පේන්න නම් අනිවාර්යෙන් අකුරු ටිකක් ලොකුවට තියෙන්න ඕනේ. ඒ හින්දා අනිවාර්යෙන් ඔයා ෆොන්ට් එකක් තෝරගනිද්දි මෙන්න මේ වගේ ලොකු අකුරු තියෙන ෆොන්ට් එකක් තෝරගන්න සැලකිල්ල අනිවාර්යෙන්ම දක්වන්න. ඊට පස්සේ ඔයා ෆොන්ට් එක තෝරගත්තට පස්සේ උඩ තියෙනවා රයිට් ලකුණ. අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයා පල්ලහා තියෙන ඔප්ෂන්ස් වලින් ටිකක් එහාට යද්දි ඔයාට පේනවා පින්සලක් වගේ අයිකන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරන්න ඕනේ. ඒකේ තියෙනවා draw කියලා එකක්. ඔයා අන්නේ draw කියන එක සිලෙක්ට් කරන්න ඕනේ. සිලෙක්ට් කරාට පස්සේ ආව මෙන්න මේ විදිහේ ස්ක්‍රීන් එකකට ආපහු වැටෙනවා. ඊට පස්සේ පල්ලහා තියෙනවා කන්දකුයි ඉරකුයි වගේ පොඩි අයිකන් එකක්. ස්ටිකර් අයිකන් එකට එහා පැත්තේ ආපහු බලන්න. අර තියෙන පුංචි වල කන්දකුයි ඉරකුයි වගේ ඒක සිලෙක්ට් කරලා ඔයාට ඔයාගේ ගැලරි එකෙන් මේකට ඇඩ් කරන්න ඕන ෆොටෝ එක තෝරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ගැලරි එකෙන් ඔයා මේකට ඇඩ් කරන්න ඕන ෆොටෝ එක තෝරගනිද්දි ෆොටෝ එකට අනවශ්‍ය දෙයක් තියෙනවා නම් මෙතනින් ක්‍රොප් කරලා හදාගන්න පුළුවන්. ඔයාලට පේනවා පල්ලහා ලේයර්ස් 3ක් තියෙනවා. හොඳින් බලන්න ආපහු අර ලේයර්ස් 3ක් තියෙනවා. ඔයා අන්න එක උඩ සිලෙක්ට් කරන්න ඕනේ. ඒකල පල්ලහා තියෙනවා අර normal කියලා එකක් තියෙනවා. multiply කියලා එකක් දෙනවා. ඔයා අන්න එකේ multiply කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ෆොටෝ එක අර අකුරු ඇතුළට ඇඩ් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන අර ඊතල වලින් ඇදලා හරියටම මේ අකුරු ඇතුලේ ඔයාගේ මූණ ඔයාගේ ෆොටෝ එකේ පේන ඕන ටික තියෙන විදිහට ඇඩ්ජස්ට් කරලා ඔයා ගානට ඒ ෆොටෝ එක අකුරු ඇතුළට ඇඩ් කරගන්න ඕනේ. මම මෙන්න මේ විදිහට මගේ ෆොටෝ එක ඇඩ් කරගත්තට පස්සේ ආපහු පල්ලහා ඇඩ් ඉමේජ් කියන එක සිලෙක්ට් කරනවා. ඒකල මට දෙවෙනියට ඇඩ් කරගන්න ඕන ෆොටෝ එක මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා ඒකත් අර විදිහට වැඩි කොටසක් තියනවා කපලා අයින් කරගෙන අර රයිට් ක්ලික් එක දීලා ආපහු අර අකුරු උඩට මෙන්න මේ විදිහට මම ඇඩ් කරගන්නවා. මම එන්න ඒ ෆොටෝ එකත් මගේ මූණට කොටස පේන විදිහට ඇඩ්ජස්ට් කරලා ගානට අර අකුරු අතුලෙන් මගේ මූණ පැහැදිලිව පේන විදිහට අකුරේ තියාගන්නවා මෙන්න මේ විදිහට. මේ ෆොටෝ එකත් ඇඩ් කරලා ඉවරනට පස්සේ මම ආපහු ඊළඟ ෆොටෝ එක මේකට ඇඩ් කරනවා. ඔයාලා හොඳ අවධානයෙන් බලාගෙන ඉන්න කොහොමද මම මේ දේ කරන්නේ කොහොමද ඇඩ්ජස්ට්මන්ට් කරගන්නේ ඒ හැමදේම හොඳ අවධානයෙන් සැලකිල්ලෙන් බලාගෙන ඉන්න මම කොහොමද කරන්නේ කියලා.
මේ විදිහට ඔයා ෆොටෝ එකක් අකුරු උඩට ඇඩ් කරලා ඒක ඇඩ්ජස්ට් කරනකොට අනිවාර්යයෙන්ම අර දීලා තියෙන 34 ෆොටෝ එක වටෙන් දීලා තියෙන 34ක් තියෙන්නේ. අන්න ඒ 34 විතරක් ටච් කරන්න ඔයාගේ අවධානය දෙන්න. වැරදීමකින් හරි වෙන කොහරි ටච් වුණා ඔයා ඇඩ්ජස්ට් කරන්න කලින් ෆොටෝ එක සේව් වෙනවා. ඒ හින්දා ගොඩක් අවධානය දෙන්න. ඒ 34න් විතරක් අල්ලලා ෆොටෝ එක ඇඩ්ජස්ට් කරගන්න. ඊට පස්සේ මේ වගේ ෆොටෝ එකේ තව හිදස් තැන් තියෙනවා නම් ඔයාට පුළුවන් ආපහු ගැලරි එකට ගිහිල්ලා ඔයාගේ ෆොටෝ එකක් අරගෙන මේ වගේ හිස් අඩුපාඩු තියෙන තැන් වලට ඔයාගේ ෆොටෝ එක ඇඩ් කරලා ඒ හිස් තැන් ෆිල් කරගන්න. මං හිතනවා ඔයාලා හැමෝටම දැන් හොඳ අවබෝධයක් ඇති මේ වැඩේ කරගන්නේ කොහොමද කියලා. ඉතින් මේ වැඩේ කරගනිද්දී ඔයාලට නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ආපහු වීඩියෝ එකට බෑක් කරලා ඒ නොතේරෙන තැන් ආපහු හොඳින් බලන්න. එහෙම නැත්නම් ඔයාලට නොතේරෙන දෙයක් තියෙනවා නම් ඔයාලට පුළුවන් අපේ Facebook page එකට message එකක් දාලා ඒ දේ දැනගන්න. එහෙම නැත්නම් පළලා comment section එකකින් comment එකක් දාලා අනිවාර්යෙන් අහන්න නොතේරෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාට ඔයාගේ ගැටලුව ඒ වෙලෙම විසඳ ගන්න පුළුවන් වේවි ඒ විදිහට කරොත්. ෆොටෝස් ඔක්කොම ඇඩ් කරලා ඉවරනට පස්සේ උඩ රයිට් ක්ලික් එක දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා පල්ලහ තියෙනවා බෝඩර් කියලා ඔප්ෂන් එකක්. අන්න ඒ බෝඩර් කියන ඔප්ෂන් එකේ ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝස් වල අකුරු වටේට බෝඩර් එකක් දාගන්නයි දැන් යන්නේ. ඉතින් මේ බෝඩර් එක දාගනින්ද ඔයා ගොඩක් සැලකිලිමත් වෙන්න ලොකු අගයක් දෙන්න එපා. පොඩි අගයක් දෙන්න. මොකද පොඩි අගයක් දෙද්දි ෆොටෝ එකේ ලස්සන අපිට ගන්න පුළුවන්. ලොකු අගයක් දුන්නොත් එහෙම ෆොටෝ එකේ අකුරු එකට සෙට් වෙලා වගේ තියෙනවා. එතකොට බලාපොරොත්තු වෙන ලස්සන ගන්න බැරි වෙනවා. ඒ හින්දා පොඩි අගයක් දෙන්න. ඒ වගේම පාට දාද්දි සුදු පාට දාන්න. සුදු පාට ගොඩක් මේකට මැච් වෙන නිසා. ඊට පස්සේ ඔයා ෆොටෝ එක සේව් කරගන්න. දැන් අපේ පළවෙනි වැඩේ ඉවරයි. අපේ දෙවෙනි ස්ටෙප් එකටත් PicsArt ටැබ් එක ඕන වෙනවා. අපි PicsArt ටැබ් එක ඕපන් කරගෙන ආපහු ගැලරි එකට ගිහිල්ලා ඔයාගේ අකුරු වල බෑග්ග්‍රවුන්ඩ් එකට වැටෙන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරලා ඒක PicsArt ටැබ් එක ඇතුළට මෙන්න මේ විදිහට තෝරලා ඇඩ් කරගන්නවා. ඇඩ් කරගත්තට පස්සේ පල්ලා ඉෆෙක්ට්ස් කියලා එකක් තියෙනවා. ඔයා අන්න ඉෆෙක්ට්ස් කියන එක ක්ලික් කරාට පස්සේ ඒකේ පොඩ්ඩක් එහාට ගියාට පස්සේ තියෙනවා බ්ලර් කියලා එකක්. ඔයා අන්න බ්ලර් කියන එක සිලෙක්ට් කරලා ඒකේ තියෙනවා පළවෙනි ඉෆෙක්ට් එක බ්ලර් කරලා තියෙන ෆොටෝ එක. අන්න ඒ බ්ලර් ඉෆෙක්ට් එක ඔයා සිලෙක්ට් කරලා අන්න සිලෙක්ට් කරපු එකෙන් ඔයාට පුළුවන් ඇඩ්ජස්ට් කරගන්න. බ්ලර් එක වැඩි කරන්න පුළුවන්, බ්ලර් එක අඩු කරන්න පුළුවන්. ඒක නිසා බ්ලර් එක පොඩ්ඩක් අඩු කරගන්න. ගොඩාක් වැඩි කරන්න එපා. පොඩ්ඩක් ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එක පේන විදිහට පොඩ්ඩක් බ්ලර් එක අඩු කරලා ඔයා සේව් කියන එක දෙන්න උඩ රයිට් ක්ලික් එක දීලා. ඔයාට අවශ්‍ය ගානට ඇඩ්ජස්ට් කරලා උඩ රයිට් ක්ලික් එක දීපන් පස්සේ ෆොටෝ එක මෙන්න මේ විදිහට සේව් වෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා පල්ලා ටූල්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඒකේ ඇඩ්ජස්ට්මන්ට් කියන එක ක්ලික් කරලා ඒකෙන් මෙන්න මේ විදිහට බ්‍රයිට්නස් එක, ඒ කියන්නේ කලර් එක අඩු කරගන්න. amount කියන එක පොඩ්ඩක් අඩු කරලා බ්‍රයිට්නස් එක අඩු කරලා එළිය පොඩ්ඩක් අඩු කරලා හදා ගන්න. එතකොට ඔයා උඩින් ඇඩ් කරන ෆොටෝ එකේ කලර් එක හොඳට පේනවා. පල්ලා දෙනවා ඇඩ් ෆොටෝ කියලා එකක්. අන්න ඒ ඇඩ් ෆොටෝ කියන එක සිලෙක්ට් කරලා ඔයා කලින් හදාගත්ත අකුරු ටික මෙන්න මේ විදිහට ඔයාගේ ෆොටෝ එක උඩින් ඇඩ් කරගන්න තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ලස්සනට ඔයාලට මම කලින් කියපු විදිහටම ලස්සන ෆොටෝ එකක් හදාගන්න පුළුවන් මෙන්න මේ PicsArt ටැබ් එකේ. ඉතින් දැන් අපේ වැඩේ ඉවරයි. දැන් අපිට තියෙන්නේ ෆොටෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න. උඩ ඊතලයක් වගේ එකක් තියෙනවා. ඒක සිලෙක්ට් කරලා ඔයාගේ ගැලරි එකට ෆොටෝ එක සේව් කරගන්න තියෙන්නේ. ඉතින් ෆොටෝ එක සේව් කරගත්තාට පස්සේ අපි ගැලරියට ගිහින් බලමු ෆොටෝ එක කොයි වගේද පෙන්වන්නේ කියලා. මේ විදිහට ගැලරි එකට ගිහිල්ලා ෆොටෝ එක ඕපන් කරලා බලද්දී අපි හදාගත්ත ෆොටෝ එක මෙන්න මේ විදිහට ලස්සනට අපේ ගැලරි එකේ තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඉතා සරලව හදාගන්න පුළුවන් ෆොටෝ එකක් මේක. අනිවාර්යයෙන්ම ඔයාලා try කරලා බලන්න. ඒ වගේම නොතේරෙන මොන හරි දෙයක් තිබ්බනම් අනිවාර්යයෙන්ම අපෙන් අහන්න අමතක කරන්නත් එපා. මේ ෆොටෝ එක හදාගත්තා වගේම තවත් ලස්සන ඔයාලට මේ ස්ක්‍රීන් එකේ සයිඩ් එකේ පේන මේ ෆොටෝ, ඒ වගේ ෆොටෝ හදාගන්න විදිහත් මගේ channel එකේ තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් උත් මගේ channel එකට ගිහිල්ලා බලන්න. මං හිතනවා මං අද ගෙනාපු වීඩියෝ එක ඔයාලා ගොඩක් ආසාවෙන් බලන්න ඇති කියලා. ඒ වගේම ඔයත් මේ විදිහේ ෆොටෝ එකක් හදන්න අනිවාර්යයෙන්ම try කරන්න. මොනවා හරි නොතේරෙන දෙයක් තියෙනවා නම් අනිවාර්යෙන් පල්ලා comment section එක තියෙනවා. ඔයාලට පුළුවන් comment එකක් දාලා මගෙන් අහන්න. ඉතින් හොඳින් වීඩියෝ එක අවධානයෙන් බලන්න. එතකොට ඔයාලට හැමදේම සරලවම තේරුම් ගන්න පුළුවන් කොහොමද මේ දේ කරන්නේ, ඊළඟ ස්ටෙප් එකේ මොකද්ද කරන්න තියෙන්නේ කියලා හොඳ අවධානයෙන් බලන් හිටියොත් ඉතින් ලේසියෙන් පහසුවෙන් ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ලස්සන ෆොටෝ එකක් හදා ගන්න. ඒ වගේම තවත් වැදගත් දෙයක් තියෙනවා ඔයාලට මතක් කරන්න. PicsArt Premium app එක සල්ලි දීලා ගන්න තියෙන app එක ෆ්‍රී ගන්න පුළුවන් විදිහක් ගැන මම වීඩියෝ එකක් කලින් කරලා තියෙනවා. ඔයාලට තියෙන පල්ලා description එකේ link එක තියෙනවා. අන්න ඒ link එකට ගිහලා ඒ වීඩියෝ එකත් බලලා ඔයා කැමති නම් මේ PicsArt Premium app එක nominally download කරගන්න පුළුවන්. ඒ link එකට ගිහිල්ලා වීඩියෝ එක බලලා එහෙනම් ඔයාලගෙන් අදට සමුගන්නවා තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් දැම්මා.
notification එක ඔයා ගාවටම ගෙන්න ගන්න ඕන නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරලා ඊට හැවිතර bell icon එක අන්න ඒකත් click කරලා දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් නැවතත් අලුත් දැනුම පිරි වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙන ඔයාලගෙන් අදට සමු ගන්නවා. හැමෝටම සුබම සුබ දවසක්.